සාමාන්‍ය කතා කරමු. සුබ උදෑසනක් හැමෝටම. හැමෝම කිව්වා වගේ සමහරුන්ගේ හස්බන්ඩ්ලා කැමති නෑ, සමහරුන්ගේ වයිෆ්ලා කැමති නෑ. මං හරි සන්තෝෂයෙන් කියනවා අපි තුන්දෙනාම ගොඩක් කැමැත්තෙන් ඉන්නවා. ඊට පස්සේ මම සම්බන්ධ වුණේ අපි ගයන් එක්ක තමයි වැඩ කටයුතු කරගත්තේ. හරිම කම්ෆර්ටබල් ගයන්ගේ සහයෝගය නිසා තමයි ගොඩක්ම මං මේ වැඩ ටික කරගත්තේ. මං හරි ෆ්‍රෙන්ඩ්ලි කතා කරනවා ගයන් එක්ක. ඊට පස්සේ යසිරු රුවන් එක්ක එක දවසක් කතා කරේ. මගේ කෝස් එක සිලෙක්ට් කරගන්න ලොකු සපෝට් එකක් දුන්නා, ලොකු ගයිඩන්ස් එකක් දුන්නා. ඊට පස්සේ යසිරුටත් මැසේජ් එකක් දැම්මම ටික වෙලාවක් ගිහිල්ලා හරි රෙස්පොන්ඩ් කරනවා. ඉතින් ඒගොල්ලෝ නිසා තමයි වැඩ ටික කරගත්තේ. මේ බයේ හිටියේ කතා කරන්න අවස්ථාව දෙන්නේ නැති වෙයිද කියලා, මේ මොකද මේ ස්තුති කරන්න අවස්ථාවක් ලැබෙන්නෙත් නෑ ආයේ ඒගොල්ලන්ට. ගොඩක්ම ස්තුතියි, ලොකු සපෝට් එකක් හම්බුණා. ස්ටුඩන්ට් ඩිසිෂන් ලැබිලා තියෙනවා. හස්බන්ඩ්ගේ බබාගේ වෙයිටින් බලාගෙන ඉන්නවා හැම්ක් යුනිවර්සිටි එකට. ගොඩාක්ම ස්තුතියි ආයෙත් සැරයක් ගයන්ට ගොඩක් හැමතිස්සෙම කතා කර කර හොඳ වෙනවා. ඒ නිසා ගොඩක් ස්තුතියි හැමෝටම. හැම්ක් යුනිවර්සිටි එකට යන.